ආයුබෝවන්. ඔන්න නුවර වෙසෙන ප්‍රේක්ෂක සහෝදර හිතවතුන්ට ඉතාම සුන්දර වූ නාට්‍යයක් දැක බලා ගන්නට ලැබෙන අවස්ථාව. ලාංකීය වේදිකාවේ නොනවතින සිනහ රැල්ල දසන් විදා සිනාසෙන්න පුළුවන් හාස්‍යයෙන් පිරිච්ච වේදිකා නාට්‍යයක්. රොම්බ thanks වේදිකා නාට්‍ය අරගෙන අපි එනවා මාර්තු 21 වෙනිදා සවස 3:30ට සහ 6:30ට. මොන ප්‍රශ්න තිබුණත් වේදිකාගත කරනවා කරළිය රංග ශාලාවේදී රොම්බ thanks. ඔබට අවශ්‍ය ප්‍රවේශ පත්‍ර රංගහල් දොරටුවෙන් ගන්න පුළුවන්. ඒ වගේම කැන්ඩි සිටි සෙන්ටර් වැනි ස්ථානවල ප්‍රවේශ පත්‍ර මේ වෙනකොටත් අලෙවි වෙමින් තියෙනවා. ඉතින් ඔබට ඒ ස්ථානයකින් ප්‍රවේශ පත්‍ර ගන්න පුළුවන්. ඉතින් තදබදයෙන් වළකින්න වේලාවට කලින් ශාලාවට එන්න. ලාංකීය වේදිකාවේ නොනවතින සිනහ රැල්ලේ රංගනයෙන් දායකත්වය වෙනවා වේදිකාවේදී ප්‍රථම වරට සහ ඇය රඟපාන එකම වේදිකා නාට්‍ය රොම්බ thanks. උපේක්ෂා ස්වර්ණමාලි සමග රවීන්ද්‍ර යසස්, දිමුතු චින්තක, දමයන්ත පෙරේරා, ජගත් මුතුකුමාරම, චන්න කුලරත්න, ජයනා චාමිනි, හේමන්ත ජයලත්, චන්දන සේනාධිරත්න, සමන් අතපත්තු, ප්‍රේම් ජයන්ත කපුගේ වැනි ප්‍රවීණ ශිල්පීන් රාශියක් රංගනයෙන් දායකත්වය දෙනවා. ඉතින් මේ නාට්‍ය නිෂ්පාදනය සුසන්ත අබේරත්න, ඒ වගේම සංගීත නිර්මාණය ප්‍රදීප් ජයතිලක, නර්තන නිර්මාණය නිලන් මාලිගැස්ම. ඉතින් නැටුම් ගැයුම් වලින් සපිරි හාස්‍යයෙන් පිරිච්ච විනෝදාත්මක වේදිකා නාට්‍යයක්. ඔළුවේ තිබිච්ච ප්‍රශ්න ගොඩාක් මග හැරවගෙන ඔළුවට තවත් ප්‍රශ්නයක් දාගෙන යන නාට්‍යයක් නෙමෙයි. ගොඩාක් ලොකු රසවින්දනයක් අරගෙන යන්න පුළුවන් නාට්‍යයක්. නරඹන්න එන්න මේ මාසේ 21 වෙනිදා සවස 3:30ට සහ 6:30ට රොම්බ thanks අරගෙන අපි එනවා කරළිය රංග ශාලාවට. ජය වේවා.